ගිහිල්ලා ඔය බලන්න. ඒකට ඉක්මනට විසඳුමක් ගමු නේද ඒකම. ආ ඒක හොඳයි සභාපතිතුමා. එහෙම හොඳයි. හා එහෙම හොඳයි. නේ? හ්ම්. කරුණා ගාව නම් බඩු තියෙනවලු. කරුණා ගාවට යන්න බෑ. ඇයි? මං ඌට පැකට් 4කට ණයයි. ඈ? ඔව්. දිල්බුවා ගාව නම් බඩු තියෙනවා හොඳේ. දිල්බුවා ගාවටත් යන්න බෑ. ඇයි? මං පැකට් 6කට ණයයි. ඈ? හ්ම්. හවස් වෙද්දි මම කඩාන යන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් මේ මුකුත් කරගන්න හම්බෙන්නේ නෑ. හැන්ද වෙන්න කලින් අනිවාර්යයෙන්ම දෙකක් දාගන්න ඕනේ. ඇත්ත. මොන මොන තත්ත්වයක් හවස් වෙද්දි උදා වෙයිද කියලා කියන්න බෑනේ. ඇත්ත ඇත්ත. මගේ ඇඟ වෙවුලනවා බං. මගේ දිවත් කා වෙලා. කෝ බලන්න. ඇතුළට දාගනින්. හ්ම්. හොඳයි, අපිට වැවේ තත්ත්වය ඉක්මනට බලන්න යන්න තියෙන නිසා ලේකම්තුමා. ආ ශ්‍රීදාස උඹ තමයි මම හෙව්වේ. මේ කුඹුරේ අච්චර වතුර තියද්දි මගේ පොල් බටේ වැහුවේ ඇයි මිනිහෝ? වල් වැඩ කරන්න එපා හරිද? අර කොහොමද ඇක්ට් එක නේ? පාරයි නේ වල්ලි. සුමති සම්මාන අරන් ගෙදරට එයි වගේ ඈ. ඇත්තටම බනිනවා වගේ. හොඳටම රඟපානවා. රඟපෑම් රඟපෑම් නෙවෙයි අක්කා, මං ආවේ ශ්‍රීදාසගේ හොම්බට දෙකක් අයින්න. උඹට වලිප්පුද බං ජයතිලක? මෙච්චර වහිද්දි උඹේ බැටේ වහන්න මට පිස්සුද? පලයන් ගිහින් බලපන් උඹේ කුඹුර. වැවට වඩා වතුර තියෙනවා උඹේ කුඹුරේ. දැන් නම් ඇක්ට් එකක් නෙමෙයි වගේ බං. මාරයි නේ මල්ලි. ඇලෝ සිරා මං තෝ කම්බස් කරලා අකෝ. ආයුබෝවන් සභාපතිතුමනි, ඊයේ දිනේදී මා පැවසූ ආකාරයට.